ඔන්න අපේ හවස් වරුව අපි බස් හෝල්ට් එකේ ඉන්නවා ටිකට් ගන්න යන්න. බස් එකට නැග්ගා ඩබල් ඩෙකර් බස් එකක් ආවේ. උඩට නැගලා ඉතින් වටපිට බල බල යන්නයි තියෙන්නේ. ඉස්සරහ දවස් ටිකේ යන ටිකට් තැන් වලට ටිකට් ගන්න තමයි අපි මේ යන්න දුවන්නේ. අපි මේ මරීනා බේ සෑන්ඩ්ස් ආවා. මෙරිනෝ මෝල් එක ඇතුලේ තමයි මේ ඉන්නේ. අපි කැසිනෝ එකක් තියෙනවා. ඒක ඇතුළටත් ගියා. හැබැයි ඒක එතන ෆොටෝස් නම් මුකුත්ම ගන්න දෙන්නේ නෑ, වීඩියෝස්. මගේ යාළුවෙක් ආවා මාව බලන්න, ප්‍රනීප නංගි. හලෝ කොහොමද? මැරිනෝ මෝල් එකේ හැමතැනම මේ වගේ ගෲප්ස් ඇවිල්ලා ඩාන්ස් කරනවා. නටා ගන්න බැරි වුණාට ඉතින් බැලුවා. ඊට පස්සේ අපි වෝටර් ෆවුන්ටන් ෂෝ එක පටන් ගන්නකන් ඉඳගෙන බලන් හිටියා. වෝටර් ෆවුන්ටන් ෂෝ එක නම් මාරම ලස්සනයි. මියුසික් එකක් යනවා, වතුර නටනවා. ඊට පස්සේ අපි මේක ඉවර වෙච්ච ගමන් දුවන්නයි යන්නේ ෆ්ලවර් ඩෝම් එක බලන්නේ. ඔයාලට සිංගප්පූර් ගියාම සල්ලි ගෙවන්නේ නැතුව ටිකට්ස් ගන්න නැතුව බලන්න පුළුවන් තැන් දෙකක් තමයි මේක. වෝටර් ෆවුන්ටන් එකයි ෆ්ලවර් ඩෝම් එකයි. ඔයාලත් යන්න බලන්න.